ايه هاري اللي ولا شوف حاضر النقطة دي قالنا اسمها كمان اللي غير قالوا ايه وهم دي ان ابي بات دي كلينا دي ان ابي بات ان مونورو دي من اول مونورو ان دي كده بتاعت بلاند اند من دي تران ان مونورو انت بتين تبع ان بتتر الدال دي نو دي ابي ده همونو تاي بالمو ගිහිල්ලා පොඩ්ඩක් කැලේ ඉතින් ඇවිදලා බලන්න ඕනේ මොනරු අංජුකකින් තමයි ඉන්නේ දැන් මේ වෙලාවට ගොඩාක් වෙලාවට ඉන්නවා මොනරු ඉස්සර නම් හිටියේ නැහැ දැන් අවුරුදු දෙක තුනක් ඉඳලා වගේ ඉඳන් ඉතින් මේ ගම්පහ පැත්තේ මේ පැත්තේ ඉන්නවා මොනරු අංජුකකින් ඉන්නවා ඉතින් මේ මම ඔයාලට ඒ සම්බන්ධව වීඩියෝ එකක් කරන්න හිතුවා මේ කෑ ගහනවා ඇහෙනව නේද ඒ කෑ ගහන්නේ මොනරු අපි ගිහිල්ලා බලමු ඉතින් ස්වභාව සෞන්දර්යයත් එක්කලා ගැබ්බෙච්ච ලස්සන පරිසරයක තමයි අපි ඉන්නේ දැන් මේ අවුවා ඉතින් මේ රාඩිය බැලලා තුන් කාලෙන් ඉන්නේ මේ ඒත් එක්කලම අපි ගිහින් බලමු දැන් අර පැත්තෙන් මම සද්ද ඇහුණා මේ පැත්තෙන් නංගලනවත් ඇහෙනවා ඒ වගේ උන අරි වගේ සත්තුත් ඉන්නවා මේ කැලේ මේ අතරමං ඉස්ස පොඩි නරි පැටියෙක් ඉන්නවා දැක්කොත් පන්නනවා අපි ගිහිල්ලා බලමු මේ ඉන්නවද කියලා ඉස්සල්ලා යම් වීඩියෝ එකකට වැඩි ඉතින් පොඩ්ඩක් මහන්සි වෙන්න ඕන මොනවද ඉන්නවද නම් හොයාගන්න යන්න මේ බලමු ඉතින් අපි ගිහිල්ලා කැලේ ඉතින් ඇඟිලා වගේ ඉන්නේ මේ වෙලාවට මොකද මේ සත්තුන්ට බයයිනේ මේ අකුල්ලස්ස අර මේ තමයි ඉන්නේ මේ මේ වගේ තැන්වල තමයි බිත්තර දාන්නේ මම මොංග බිත්තර ඔයාලට මම තිබුණොත් පෙන්නන්න නැහැ අර්ජන්ඩා මෙහෙද ඒ අතර මේ වලට පෙන්නන්න බැරි වුණා වලට පෙන්නන්න බැරි වුණා මට මේ තියෙන්නේ කොහේ කිරිල්ල ගහ මේ කොහේ කිරිල්ල කියන්නේ මේ අපි අර චූටි කාලේ තුවක්කු වලට දාන්නේ තුවක්කු හදලා ඒවට දාලා වෙඩිරියන්නේ අර කනවා මේක මේ අඹු රසයි ලොකු කොහේ කිරිල්ල ගහක් තියෙනවා මේ බලන්නකො සයිස් එකේද අවුරුදු මං හිතන්නේ මේකට ඇති අවුරුදු 30ක් විතර. මේ කොහි කිරිල්ල? කොහු කිරිල්ල කියන්නේ කොහි නමේ කොහු. මේ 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 ගෙඩි දානවා අර චූටි කාලේ අපි අර උණ බට වලින් තුවක්කු හදන්නේ. ආන්ගේ තුවක්කු වලට දානවා මේ මේ කොහු කිරිල්ල. මේ ගෙඩියක් දාලා ඊට පස්සේ යටි ටිකක් දාලා වෙට් තිබ්බම ඒකත් එක්කලා උලම් ප්‍රෙෂර් වෙලා තමයි ඒකේ අර ටොග් ගාලා අර ගෙඩිය යනවා ප්‍රෙෂර් එකට. මේ තියෙන්නේ කොහු කිරිල්ල. මේ වගේ ගෙඩි ගොඩාක් තියෙනවා මේ ගහේ. මේ තියෙන කොහොම කිවිල්ල මේ ලොකු ගහක් ඉතින් මේ ගෙඩි පිරලා තියෙනවා ඒ වගේම තමයි මට ඔයාලට මේ තව දෙයක් තියෙනවා පෙන්වන්න මේ කොහොම කිවිල්ල ගහේ සමහරට කුරුල්ලෝ මේ ගහේ වහල කොහොම කිවිල්ල ගෙඩිය සන්නාපු කුරුල්ලෝ අර උන් අර වසුරු කරද්දී මම කියන්නේ බෙටි ගහනකොට වගේ හැදිච්ච මේ ෆැෂන් ගහක් පැෂන් වලක් තියෙනවා මේ පැෂන් ගෙඩි හැදිලා තියෙනවා මේ ඔයාලම මේ කොහු කිරිල්ල ගහේ තමයි තියෙන මේ තියෙන කොහු කිරිල්ල ගහ මේ පැෂන් මේ ස්වභාවික හැදිච්ච පැෂන් ගහ පැෂන් වල මේ බලන්න ඔය ගෙඩි මම ඉතින් මේ දැක්ක හම්බෙන් දැක්ක මම කඩා ගන්න ගෙඩි අම්මේ මේ මේක මනුස්සයෙන් ඉඳන් හිටවපු කගේ මේ වලක් නෙමෙයි මේ මේ බලන්න ඉදින් ඉදිච්ච ගෙඩි ගොඩයි ස්වභාවික හැදිච්ච එක අර කොහු ගෙඩිල්ලක් තියෙනවා පැසණුත් තියෙනවා මේ මෙතනත් ගෙඩියක් තියෙනවා මේ මං දැන් මේ වීඩියෝ එක කරන්න ආපුව මං දැක්කේ ඒකත් කරා ගත්තා මේ මේ සබාව ධර්මයෙන්ද නේද ආයතයක් මම මේ වීඩියෝ කරන්න ආපු ඉඳලා තමයි මේක දැක්කේ මේ සමහර ගොඩක් තියෙනවා මේ බිම වැටලත් ඇති දැන් මොන හොයන එක පැත්තකින් තියලා පැසන් කඩ කඩ ඉදලා හද ගන්න නෑනේ මේ මම වීඩියෝ එකට යන්න අර තව ගෙඩි තියෙනවා අර බලන්න අර පැසන් ගෙඩි ආම් බලන්න හැමතරම් ඉදිච්ච ගොඩාක් තියෙනවා උඩ ඉතින් මේ
ඒක වැඩන්නේ අපි යමු ඉන්දියාවට මොනවින් ඉන්නවද කියලා බලන්න. අර පැත්තෙන් කෑ ගහන ඇහුණා. අපි පොඩ්ඩ ඒ පැත්තට ගිහින් බලමු. මේ දින කොහොමද කියලා ගහ එහෙනම් දැන් අපි එතන යමු. දැන් ඉතින් මේ පැත්ත බලාගෙන යමු මොනවද. අනිවාර්යෙන් අපිට හම්බ වෙන්න ඕනේ. අපිට සද්ද යවන මේ පැත්තේ අනිවාර්යෙන් මේ කැලේ ඉන්න ඕනේ මොනවද මේ මේ යන්න බෑදෝනේ. පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේ ලුත් තියෙනවා බං යන්න බෑ. ඒකයි වැඩේ. අර පොලොංගුත් ඉන්නවා. ඔතනින් යන්න අමාරු. ගාමේ මෙතනින් තියෙනවා මේ අපි යන්නේ ලුක් ගාලා තීරගෙන. අනිවාර්යෙන් අපිට හම්බෙන්න ඕනේ. මේ හැරි ඉන්නවා. අනිවාර්යෙන් මේ හැරි ඉන්නම ඕනේ. මොකද අපිට මේ පැත්තෙන් කෑ ගහන ඇහුණානේ. ඒ කියන්නේ මේ දැන් අපිට විත්තර තිබුණා මේ කැලේ නට හොයන්න බෑ. ඉතින් තියෙන නිලු කියන්නේ මාළ තියෙන්නේ. මේ මාළ ගස් තියෙන්නේ. මේ මාළත් එක්කලා මොනවද විත්තර හොයනවා කියන්නේ නිකන් අර කලුනික හොයනවා වගේ. ඉතින් මේ තියෙන්නේ මේ වල්ලූර කියන පාර. මේ පොඩි වෙලා තියෙන්නේ. අර බලන්නකෝ. කැලේ මැදින් ආපු පාරක් තියෙන්නේ වල්ලූර ගිහින් තියෙන්නේ. ආන් කෑ ගහනවා. නෝනා ඒ මොනවද කෑ ගහන්නේ? මල ජූටි කුරුල්ල ටිකයි ඉල්ලා යනවා. අනිවාර්යෙන් හම්බෙන්න ඕනේ. ඔය ඉස්සරහ කෑ ගහනවා. අනිවාර්යයි අයිස්මන්ට් එක ලුක් ගාලා පීරගෙන යන්න තමයි තියෙන්නේ. ආ අරහරි තමයි කෑ ගහනවා. අය බලන්නකො ලුක් ගාලේ ඉතින් කොහෙමද හොයාගන්නේ කියන. මේ හරිය නම් ඉන්නම ඕනේ අනිවාර්යයි. මේ කැලේට මායින් ඉන්න මේ කුඹුරක් තියෙනවා. මේ හරිය නම් ඉන්න ඕනේ අනිවාර්යෙන්. අද ඇහුණට හොයන්න බෑ කොහෙන්ද එන්නේ කියලා. මොකද කැලෙත් එක්කනේ තියෙන්නේ. පොඩ්ඩක් අපි පොඩ්ඩක් ඉඳලා කන් දිහා බලමු නේ. අය ගෑ ගහයි. දැන් හරි මහන්සිත් එක්ක ලබා. අර ගහේ ඉන්නා වගේ අම්මට සිරි බඩු ඉන්නා කොල්ලනේ. අර ගහේ ඉන්නේ ආම් බඩු. අර කොට්ට ගහේ වලට පේනවත් නැහැ. අර කොට්ට ගහේ ඉන්නේ ආ ඉන්නා. අතුලට ගියා. මේ ගහේ ඉන්නේ. මේ ගහේ ඉන්නේ අලුනේ පොරවා.
එක්කද ඒ වුණත් දන්නේ නැහැ. නැහැ නම් තමයි ගෑ ගන්න මම දැන් ගහ යට දැවිත් ඉන්නේ. ආන් ඉන්න. අර ආම් බලන්න ආන් අතන. ඔයාලා සූම් කරාට පේනවත් නැහැ. කැම් එකේ. අන්තර බලන් ඉන්න. මේ මේ හරි. ගහේ ගහේ ඉන්නේ. පොට්ට ගහේ තමයි මොන රයිද ඉන්නේ. බලමු අපි ටිකක් ගිහින්. මේ පොට්ට පොට්ට ගහ තියෙන පොට්ට පුළුන් ගහ. අර ඉන්නේ මුතුනේ ඉන්නේ අර අර කළු පාට පෙන්නේ. ආ මේ කළු පාට පෙන්නේ මොනක. මේ කළු පාට පෙන්නේ මොනක. බලමු ගලක් හරි ගහලා මෙතනින් පන්න ගන්න පුළුවන් වුණොත් පැහැදිලිව බැලි හැක්. පිල් තියෙන මොනවද පිරිත හතක් ඉන්නේ. ආ අර පිල පේනවනේ එහාට මෙහාට වැනෙන්නේ. ආ අර ගහේ ඉන්නේ අර පේනවනේ ඒක වලට. ආ අර අර අතෙන් අතට මාරු වෙනවා. අඩි මොනරෙක් ඉන්නවා. මේ පොට්ටම්බ ගහේ මුතුනේ තමයි ඉන්නේ. අර ඈතිනුත් එකෙක් කෑ ගහනවා එහෙනම්. මට මේ ඔයාලට මේක පෙන්න ගන්න විදියන්නේ නැහැ. ගහ මුතුනේ ඉන්නේ අර. ගහ මුදුනේ ඉන්නේ. ගලක් ගැව්වා නම් ඒත් යන්නේ නැහැනේ උඩට. අපි බලමු මේ එහෙම නයි යාළුවනේ. අද වීඩියෝ එක සාර්ථකුන්නේ ගහ උඩ ඉන්නවා තාම මොනවා. මම මේ පල්ලෙහාට බස්ස ගන්න විදිහක් නැහැ. ගලක්වත් ගහ ගන්න බෑ. උඩ ඉන්නේ මේ පොට්ට ගහකු. පොට්ට පුළුන් ගහක උඩ ඉන්නේ. අර පොට්ට වලට දාන පුළුන් තියෙන්නේ. අපි මේ ඒ ගහක උඩ. ඉතින් මේ අනිවාර්යෙන් channel එක හොඳනම් ඉස්සරහා රැඳිලා ඉන්න. අපේ channel එක subscribe කරන්න. විශ්මස්සල් channel එක මේ මේ වගේ වීඩියෝ වලින් හම්බ වෙන්න මේ අනිවාර්යෙන් subscribe කරලා bell icon එක උඩ click කරන්න. මේ මොකද වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. එහෙමනම් පරිස්සමෙන් ඉන්න කියලා හැමෝම ඉන්නලා ඉතිනවා. මේ ඔයාලට පුදුමයි ජීවිතයි. පුළුවන් නම් channel එක share කරන්න, like එකක් comment එකක් දාන්න. වීඩියෝ එක හොඳ නැත්නම් bell හරි දාන්න. කරන්න දෙයක් නැහැ. මේ මොව බිමට ගන්න විදියක් නැහැ. ඒ කියන්නේ ඌවගේ තන වීඩියෝ තමයි මේ බිමට ගොඩාක් වෙලාවට විම ඉන්නවා. අපිට හම්බෙන් හම්බෙනවා. මේ වගේ වෙලාවට බලා ගන්න බෑ. ඒ කියන්නේ අපිට උවමනා වෙලාවට උන් මේ නෑ. සාමාන්‍ය කැම්මයක් කරගෙන යනකොට වගේ උන් හොයා ගන්න බෑ. නිකන් හම්බෙන් නම් අනිවාර්යයෙන් රංචු පිටින් ඉන්නවා. විතරක් හම්බෙනවා. දැන් විතර තිබ්බ තැන් වලත් නෑ. උන් ගෙනිහිල්ල වෙන ගොයෙන් හරි තියනවත් ඇති. එහෙමනම් අපි ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම දුක සල්ලයි. දේශු පිටයි.